ඉතින් අද ඔයගොල්ලොන්ට එක්ක බෙදා ගන්න ආවේ මේ මගේම අත්දැකීම මම පොඩ්ඩක් කරලා බලපු ටෙස්ට් කරපු වැඩක්. මේ ඔයගොල්ලන්ට ගොඩක් මේ වාසි වෙන. ඒ කියන්නේ ඔයගොල්ලොන්ටත් ප්‍රශ්නයක් වෙලා තියෙන එකක්. නමුත් ඔයගොල්ලන්ට තරමක් දුරට ඒක නිරාකරණය කරගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරන නිසා මේ වීඩියෝ එක අරන් ආවා. ඉතින් මේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ අපි වාහනේ කොහේ හරි අවුවක තියලා කොහේ හරි නවත්තලා තියලා වෙලා පැය ගානක් අපි කොහේ හරි ගිහිල්ලා ආවට පස්සේ අපි ඉස්සෙල්ලාම දඩි පිටි ගාලා දුවගෙන ඇවිල්ලා දාපු ගමන් AC එක දැම්මට තමාලාට AC එකේ රස්නේ නැහැ. මේ සීතල නැහැ සෝරි. සීතල නැහැ මේ කූල් වෙන්න ටිකක් වෙලා යනවා. අනිත් එක අපිට මේ කූල් වෙන්න අපේ වාහනේ තියෙන AC එක මේ අපිට ටිකක් මේ දැනෙනවා මදි. ඉතින් මේ දැනෙන ගතිය ටිකක් මේ ඉක්මනට පටස් ගාලා මේ අපි කියන්නේ කූල් කරගන්න ඕන කියලා ඉක්මනට කූල් වෙන්නේ නැහැ මොනම මගුලක් දන්නේ නැහැ කියලා ගොඩක් කට්ටිය සමහර අය බනිනවා. මේ ඉතින් මේ ඕකට මම පොඩ්ඩක් බැලුවා මේ කරන්න පුළුවන් වැඩක් මොකක් හරි කරන්න දෙයක් තියෙනවද කියලා. එතකොට මේ මම මේක ඇත්තටම හොයාගත්ත ආටිකල් එකකින්. ඉතින් මේ ඒකයි මම මේගොල්ලොත් එක්ක එකක් ෂෙයා කරන්නේ. ඒකේ කියලා දෙවිච්ච එක මේක මරුටියටම අදාළ දෙයක් නෙමෙයි. මේක ඕන AC වාහනයක මේ වැඩේ අත්දැක බලන්න පුළුවන්. ඉතින් මම ඒක කියලා දීපු විදිය මම ඔයාලට කරලා පෙන්නන්න. අපි කර මේ පළවෙනියට මේ වාහනේට ආපු ගමන් කරන්නේ මොකද්ද මේ ෂටර්ස් ටික අරගන්නවා. ටක් ටක් ගාලා ෂටර්ස් ටික අරගන්නවා. මොකද අම්මෝ දාඩියේ කියලා. පේනවා ඔයගොල්ලන්ට මේක ෂටර්ස් ටික අරගන්නවා. ෂටර්ස් ටික අරගත්තට පස්සේ ඔයගොල්ලෝ දන්නවා මේ දැන් අපිට අපි යන්නේ ගමනක් කොහෙද යන්න බලාගෙන යන්නේ මේක හීටර් වෙනකම් කූල් වෙනකම් මේක කූල් වුණාට පස්සේ යන්නේ නැහැ. මේ ගමන යන අතරතුර ඔයගොල්ලෝ දන්නවා මෙන්න මෙතන තියෙනවා මේ මෙතන කියන්නේ ඇතුලේ අපේ කැබින් එක මේ කැබින් එක ඇතුලේ මේ ඇතුලේ තියෙන වාතය මේ කූල් කරන එක සහ පිටතින් අලුතෙන් වාතය ගන්න ඕන නම් මේ ඒ වාතය අය කියන්නේ අලුතෙන් කූල් කරලා දෙන එක තමයි මේ ගැජට් එකෙන් වෙන්නේ. සමහරට ඒක ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති මේ මේකෙන් වෙන්නේ ඒක කියන්නේ මේක පහලට උඩට ඇදලා තිබුණොත් වෙන්නේ මේකේ එළියේ තියෙන ඒවා. ඒ කියන්නේ මේ ඔයාලා රූප සටහනින් පේනවා මේ ඇතුලේ තියෙන ඒවා ටික කූල් වෙනවා. මේක පහලට කරලා තිබුණොත් එළියේ ඒ කියන්නේ මේ එළියෙන් ඒ කියන්නේ වාහනේට එළියෙන් තියෙන වාතය තමයි කූල් වෙන්නේ. අපි ෆස්ට් ටයිම් කරන්න ඕනේ මේක අහුවම මේක ඇද ගන්න ඕනේ ඉස්සෙල්ලම මේ එළියට ඉස්සරහට අදින්න ඕනේ. එතකොට මේක වෙන්නේ අපේ කැබින් එක ඇතුලේ තියෙනම මේ වාතය තමයි කූල් වෙන්න පටන් ගන්න ෆස්ට් ටයිම්. ඊට පස්සේ අපි කරන්නේ මොකද වාහන ස්ටාර්ට් කරලා AC එක දාලා තියෙන්නේ. AC එක පුල්ම වැඩි කරගන්නවා. පුල් AC එක වැඩි කරගත්තට පස්සේ මේකේ අපි යනවනම් යන්න පටන් ගන්නවා පුළුවන් තරම් යන ගමන. ඒ යන අතරතුර තෝ මම නවත්තලා තියෙනවා. ඉස්සෙල්ලාම කරන්නේ විනාඩියක් එකමාරක් යනකොට මේකේ මේ අපේ ඇඟට එකක් ඕනනම් වදින්න දාගෙන අපේ රස්නෙට මේ අනිත් එක මේ කැබින් එක ඇතුළට තමයි මේ කූල් එක මේ කූල් කරගන්න පටන් ගන්න ඕනේ. කියන්නේ කැබින් එක ඇතුළේ ඉස්සෙල්ලා කූල් වෙන්න ඕනේ. නැත්නම් අපිට කූල් කරගන්න අමාරුයි. ඉතින් මේ එහෙම කූල් කරගන්න ටික විනාඩියක් විතර යනකොට මේ ඕගොල්ලෝ මේ පැත්තේ තියෙන මේ පැත්තේ අපේ වම් පැත්තේ ෂටර් එක පුළුවන් තරම් උඩට උස්ස ගන්නවා. උඩට උස්ස ගත්තට පස්සේ මේක විනාඩියක් අමාරක වැඩක් ටිකක් කූල් වෙන්න අරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක පුළුවන් නම් මේ අපේ පැත්තට තියෙන මේ පැත්තේ ෂටර් එකෙන් මේ AC එක යනවනේ. ඒක නිසා අපිට ඕන නම් පුළුවන් මේක මේ පැත්තටම හරවගෙන මේ කැබින් එක පැත්තට මේක හරව ගන්න. මේ කැබින් එක පැත්තට තමයි එතකොට කූල් එක මේ කූල් ගතිය යන්නේ. ඊට පස්සේ පුළුවන් ගමන යන ගමන් ටිකක් දුර යනකොට ඔයාලට පුළුවන් මේ පැත්තේ ෂටර් එක ටිකක් ලාවට ටිකක් වහ ගන්න භාගයක් දුරට. මේ පොඩ්ඩක් වහ ගන්නවා චුට්ටක්. ආයෙ විනාඩියක් විතර දුරක් යනකොට තව ටිකක් වහ ගන්නවා. ඔහොමම ගිහලා විනාඩි 5ක් වගේ ඇතුළත උඩරිම විනාඩි 10ක් වගේ යන්න කලින් 5ක් උඩරිම ඇති. උඩරිම යනකොට මේ කැබින් එක සම්පූර්ණම ඔයාලට දැනෙයි වාහනේ යන ගමන් නම් මේ අර වෙනතර වැඩිය කූල් වෙච්ච ගතියක්. ඒ කියන්නේ මේ පටස් ගාලා මේ කූල් වුණා වගේ නිකන් අමුතු එකක්. ඒ නැත්තම් මේ අපි සමහර ලාවට කරන්නේ මේක හැමම මේක පහලට දාලම තියෙද්දි ඔහේ මේක ඔන් ස්ටාර්ට් කරගත්තා AC එක උඩරිම වැඩි කරගත්තා ගියා. එහෙම නෙමෙයි මේ මොකද මේ කැබින් එක ගොඩක් වෙලා රත් වෙලානේ තියෙන්නේ ගහක් යට අරේ මේ නැත්තම් මහපාර දිනන මේක අනිවාර්යෙන් රත් වෙලා තියෙන වාහනේ රත් වෙලා තියෙනකොට අපි වාහනේ ඇතුළට නැග් ගහන් ඇතුළේ තියෙන වාතයත් ඇතුළත් උණුසුම්. ඉතින් මොනවා කරන්නත් මේ ඇතුළේ තියෙන එක සිසිල් කරගන්න එපා. ඒක නිසා මේ ඒකයි මේක අපි ඉස්සර වෙලා මෙහෙට උඩට ඇදලා ඉවර වෙලා වාහනේ ස්ටාර්ට් කරගෙන යන්නේ. එතකොට ඔයාලට මේ තවත් කියන්න ඕනේ අනිවාර්යයෙන්ම කාරණයක් තමයි මේ සමහර ක්ලයිමේට් තියෙන සමහර වැස්ස දවසක එහෙමනම් මේක
උඩලා දින්න ඕනේ වැස්ස දවසක් කියන්නේ කොහොමද සීතලයි. ඒක නිසා එතකොට රස්නේ ටිකක් ගතිය අඩුයි. නමුත් ඉක්මනට කූල් කරගන්න ඕනේ. එහෙමනම් මේක පහත් කරලා කූල් එක සාමාන්‍ය විදිහට කූල් කරගෙන මම කියපු ස්ටෙප් ටික කරගෙන ගියාට ගැටලුවන්නේ ඒත් කූල් වෙනවා. මම කිව්වේ අර දහවල් වගේ වෙලාවක රස්නේ වෙලාවක වගේ කරනවා නම් අනිවාර්යයෙන්ම මේක ඇතුළට එළියට ඇදලා ඊට පස්සේ තමයි ඔයා යනකොට මේ මම කියපු ස්ටෙප් ටික අනිවාර්යෙන් කරන්න ඕනේ. ඉතින් මේක මම කියපු දෙයක් නෙමෙයි මේක මේ ආටිකල් එකේ තිබිච්ච එකක් මම ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට දැම්මේ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයගොල්ලෝ මේක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ channel එක. ඒ වගේම තමයි මොනවා හරි ඔයගොල්ලන්ට දෙයක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අමතක කරන්න එපා. ඒ වගේම ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, යාළුවන්ටත් දෙන්න. ජය වේවා කියලා කියන හැමෝටම. බොහොම ස්තුතියි.